අපේ ඉන්නවා මේ කැකිරාවේ දුමින්ද සහෝදරයා, රෝඩ් කැප්ටන්. මොකද කියන්නේ ටුවර් එක සාර්ථක ලෙස අවසන් කරා? අති සාර්ථකයි. මොකද කියන්නේ ගමට ආවයින් පස්සේ මොකද වෙන්නේ? මෙතන ඉස්සරහට. දැන් අම්මන් එක්ක යනවා මගේ ගමට ගිහින්. වැగిරෙන්නේ අපිට. අන්න බොන්න තියෙන්නේ. අලි පෙන්නලා. හරි බලමු අපි ඉස්සරහ මොකද කියලා. බොහොම ස්තුතියි. බුද්ධික. ඔව්. මොකද කියන්නේ ටුවර් එක සම්බන්ධව? ඔව්, ඇත්තටම අපි හොඳටම එන්ජොයි කරා. දැන් මේ ටුවර් එකත් එක්ක අපි ඊළඟ ටුවර් එකත් ප්ලෑන් කරන් යනවා. ඒකත් මේ වගේම ඉතින් එකක් වෙයි කියලා අපි හිතනවා. ජ්‍යෙෂ්ඨ සමාජිකයෙක් ඉන්නවා නේද? මොකද කියන්න තියෙන්නේ පුතත් එක්කම ආව ටුවර් එක රයිඩ් කරන්න. ටුවර් එක පුරාම අපිත් එක්ක මේ තරුණ කොල්ලොත් එක්ක හරි හරි නෘත්‍ය පුද්ගලයෙක් තමයි. මොකද දක්වන්නේ මේ ටුවර් එක සම්බන්ධයෙන් මොනවද ඔයාලට කියන්න තියෙන්නේ? හොඳයි, ඇත්තටම මේක වෙන්න ඕන දෙයක්. අනික මේ ක්‍රූස් එකක් කියවන බයික් රයිඩ් එකක් කියවම මේක නිකන් හරි ලොකු ස්ට්‍රෙස් එකක් තියෙන දෙයක්. ඒ වගේම නිකන් ඒකත් බයික් එක කියන්නේ සුළේ පිටේ මුහුණේ අප්පිරියාවක් වෙන්නේ. හැබැයි අපි ගිය දවස් පුරාම දැක්කා අපි එනවා අපි පිටුපස්සෙන්ම ආව බලාගෙන මිනිස්සුන්ගේ ප්‍රසාදීය මුහුණක් තමයි හැමෝගෙම තියෙන්නේ. නිකන් බලන්නෙත් හිනා වෙලා. ඒ ඒක අර පාරේ පවත්වාගෙන ආපු රෝඩ් මැනර්ස් කියන විනයත් එක්ක ඇත්තටම හරිම ආඩම්බරයක් දැනුණා ඒක. ඇවෙන්ජර්ස් නම්බර් 1 ඉන්නවා කියලා ඒ පැත්තෙන් කිසිම පොලිසියකින් නැවැත්තුවේ නෑ. පොලිසිය බොහොම සිනාමුසු මුහුණින් බලාගෙන හිටියා පාරේ එනකොට. නැත්තම් සාමාන්‍ය පොලිසිය බොහොම අප්පිරියාවෙන් බලන්නේ. ඒක මං හිතන්නේ අපි ලැබුව ලොකු ක්‍රෙඩිට් එකක්. මේක තවදුරටත් ඉදිරියට පවත්වාගෙන යමු. ආරාධනා කරනවා හැමෝටම ඇවෙන්ජර් ක්ලබ් එකට එකතු වෙන්න කියලා. ඇවෙන්ජර් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ක්ලබ් එකට එකතු වෙන්න. හරි බොහොම ස්තුතියි එහෙනම්.